අම්බෝ ලොකු. මොකද්ද? අම්මෝ. අන්තර්ජාලයේ ඔයා සර්ච් කරොත් ලෝකේ විශාලතම පියයුරු තියෙන්නේ කාටද කියලා සර්ච් රිසල්ට්ස් වල මුලින්ම මෙන්න මෙයාව පෙන්නුවත් මේවා මෙයා සැත්කමක් මගින් හදාගත්ත පියයුරු. බොරු. ඒක මෙන්න මේ ඇමරිකානු ජාතික ඇනි හෝකින්ස්ට තමයි ලෝක විශාලතම ස්වාභාවික පියයුරු පිහිටලා තියෙන්නේ. මෙයාගේ පියයුරු වල බර විතරක් රාත්තල් 112ක් වෙනවලු. චෝරා. ඔය හරි මේ වටන කෑටු කෙල්ලෙක්ගේ සම්පූර්ණ බරවත් නෑ ඔච්චර. මේකේ ඕක විතරක් තියෙනවා 100 ගාන. මිතා උඹලට මොනවද තියෙන්නේ? ඈ මං අහන්නේ මොනවද තියෙන්නේ? පියයුරු වල බර විතරක් රාත්තල් 112ක් වෙනවලු. මින් ගාලා කුක්කු දෙප්ප කර දෙයි. මෙයත් ඇමරිකානු ජාතික කාන්තාවක් නම මිකෙල් රැෆනලි. මෙයාට තමයි හිමි වෙන්නේ ලෝකේ පළල්ම උකුල. හරි හරි පුකුල කිව්වොත් ඈ පුක කිව්වත් ඈ. මිකෙල්ගේ උස අඩි 5 අඟල් 4ක් වුණාට උකුලේ පළල හරියටම අඩි 8ක් වෙනවා. අටක්? අපි මේ අරක මරු මේකේ සයිස් මරු කර මොනවද තියෙන්නේ? මේවා නම් සඳලිටත් වෙන වීඩියෝ. දැන් ඔයාලා මේ දකින්නේ සෙන්ටිමීටර් 20.5ක ලෝකෙ දිගම ඇහි පිහාටු පිහිටලා තියෙන චීනයේ you ජින්ෂියා කියන අපූර්ව කාන්තාව. ඉතින් ඇහි පිහාටුත් එක්කම කනේ මවිල් ගැනත් කතා කරමු මේ ගමන්ම ඉන්දියාවේ රාදන්ත් බජ්පායි කියන මේ පුද්ගලයා අවුරුදු ගාණක් උසලපු දිගම කනේ මවිල් ලෝක හෙල්මට් පාවල් ගහන්නටවත් නෑ ඔච්චර රැවුලක්. වාර්තාව උගේ කනේ තියෙන අවුරුද්දක ඉන්දියාවෙම කෙනෙක් වෙච්ච මේ ඔයාලා දකින ඇන්තනි වික්ටර් හිමි කරගත්තා. මේවායේ දිග සෙන්ටිමීටර් 18.1ක්ලු. මේක නම් ටිකක් විශ්වාස කරන්න අමාරු වුණත් මේ ඉන්නේ ලෝකේ විශාලතම පුරුෂ ලිංගයේ හිමි පුද්ගලයා මෙක්සිකානු ජාතික රොබර්ට් නිකන්. Oh my God, what the ස්කුවිල්ට තියෙන පුරුෂ ලිංගයේ දිග සෙන්ටිමීටර් 48ක්. මේ ඔය ලංකාවේ රිට්ට බලි කෝ දිවේ කයෙන් අර අනිත් කවුද අනිත් යාළු ආප්ප ගෑණි කවුරු හරි ගන්න. මෙන්න ඔයාලගේ බඩු එහෙ තියෙන්නේ. ආයි තියලා කර ගන්න. කවදත් කැරකෙවල්ල බොඹරේ. තමයි සෙන්ටිමීටර් 10.1ක ලෝකෙ දිගම දිව තියෙන ඇමරිකාවේ නික් ස්ටෝබල්. මේ මිස්ටර් පුදුමයා බ්‍රෝ කොහෙන්ද මචං මේවා හොයාගන්නේ මේ විස්තර? ප්ලීස් යන් අපි ඊළඟ.